හපුගොඩ ආශ්චර්යයුත් වූ දේවමාතා දේවස්ථානයේ ශ්‍රීවස් ජුබිලි මංගල්‍ය 2025. සැප්තැම්බර් මස 26 වනදා සිට ඔක්තෝබර් මස 3 වනදා දක්වා දිනපතා සවස 6:00 සිට ශුද්ධෝචපමාලය සමඟ නුවර දිව්‍ය පූජාවන් පවත්වනු ලබයි. රෝගීන් ආශිර්වාද කිරීමේ දිව්‍ය පූජාව ඔක්තෝබර් මස 4 වන සෙනසුරාදා පෙරවරු 8ට පවත්වනු ලබයි. සන්ධ්‍යා මෙහෙය ඔක්තෝබර් මස 4 වන සෙනසුරාදා රාත්‍රී 7ට කොළඹ සහායක රදගුරු අති උතුම් ජේ.ඩී. ඇන්තනි හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන්ද සියවස් ජුබිලි මංගල මහා දිව්‍ය පූජාව ඔක්තෝබර් මස 5 වන ඉරු දින පෙරවරු 8:15ට කොළඹ අග රදගුරු අති උතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන් පවත්වනු ලබයි. එදින පස්වරු 2:30ට දේවස්ථානයෙන් ආරම්භ වන ප්‍රතිමාව රැගත් වීදි පෙරහැර මීසම මුළුල්ල ආවරණය කරමින් වීදි සංචාරය කරනු ලබයි. පස්වරු 6:00ට ජයශ්‍රීගම ක්‍රීඩාංගණය අසලින් ආරම්භ වන ප්‍රධාන පෙරහැර දේවස්ථානය ඉදිරිපිටින් ප්‍රවිෂ්ට වේ. සියවස් ජුබිලි මංගල්‍යයේ සියලුම වැඩ කටයුතු පිළිබඳව වැඩි විස්තර Mother Most Admirable Church Hapugoda Facebook පිටුවෙන් ලබා ගත හැක. ආශ්චර්යයුත් වූ දේවමෑණියනි, අප වෙනුවෙන් යදිනු මැනවි.